සොබාදහමේ අසිරිමත් නිමවුම කෝබට් කපොල්ල හෙවත් අට්ටලවෙට්ටුව. මුලින්ම ඉල්ලා සිටිනවා ගජමිතුරා YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. හුන්නස්ගිරිය ඉඳන් කිලෝමීටර් 17ක් වගේ මීමුරේ පැත්තට එද්දි ලස්සන විව් පොයින්ට් එකක් හම්බ වෙනවා. මෙතෙන්ට කියන්නේ අට්ටාලවෙට්ටුව හෙවත් කෝබට්ස් ගැප් කියලා. අතීතයේ ඒ ස්ථානය හඳුන්වලා තියෙන්නේ අට්ටාලමුට්ටුව කියලා. කඳුවැටි තුනක් එකතු වෙනවා කියන අර්ථයෙන් තමයි අට්ටාලමුට්ටුව කියලා තියෙන්නේ. ඒක විශාල සුළං කපොල්ලක්. සුළඟ තියෙන වෙලාවට හිටගෙන ඉන්න බැරි තරම් සුළං කියලා තමයි කියන්නේ. ක්ෂණිකව කාලගුණය වෙනස් වෙන තැනක්. අට්ටාලවෙට්ටුව දුම්බර කඳුවැටියේ තිබෙන භූ විෂමතාවය හඳුනාගන්න හොඳම තැනක් කියන්න පුළුවන්. මෙතෙන්ට දෝතලුගල, ලීවින්ග්ස්ටන් පුංචි ලෝකාන්තය, නකල්ස් හය පීක්ස්, අළුගල් කන්ද, ස්ප්‍රින්ග්ස් රොක් 1 සහ 2, වම අරපුගල, උඩවන්නිමාන, ලකේගල ගල් තුන, කොමලෑවේගල, මීරියගොල්ල, මීමුරේ ලකේගල, මාරටුවේගල සහ උප්පලපතන, අලුත්දේංගෙගල, ඇඳිරිගල වගේ දුම්බර කඳු මුදුන් විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. අහස පැහැදිලි දවසක මඩොල් සීම නමුනුකුල කඳු වැටිත් දැක ගන්න පුළුවන්. මෙවැනි හරවත් වීඩියෝ නිතර නරඹන්න ගජමිතුරා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට ලස්සන දවසක්.